කොහොමද ළමයි? ඔයාල හොඳින් නේද? ඔන්න ජාති දෙකයි සුපිරි කාරියයි. අපි බටුවලින් හැම දේවල් හදනවනේ. ඔන්නට අද සුපිරිම දෙයක් හදන්නයි යන්නේ. ඔන්න බටු ටික සූටි ටිකට කපා ගත්තා. හොඳට තෙල් එකේ බැදගන්න මම ඒ ටික පටන් ගත්තා වැඩේ කරන්න. හරිද ළමයි? ඔන්න දැන් ඔන්න හොඳට තෙල් එක මේ වෙලා රත් වෙලා මගේ බටු ටික හොඳට බැදගත්තා. මෙන්න මේ විදියට රන්වන් පාට වෙනකන් බැදගන්න ඕනේ. කපන කොටන එක ඉතින් ඔයාලා දන්නවනේ. හැමදාම බත් කපන විදිහට චූටි වැට මේක මම කප්පා ගත්තේ. හරිද? දැන් අපි ඒ ටික හොඳට බැදලා මේ විදියට පැත්තකින් තෙල් බේරෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ අල ටිකක් අරන් ඒක තේ විදියට හීනෙට කපා ගන්න ඕනේ. ඒකත් දුඹුරු පාට වෙනකන් බැද ගන්න ඕනේ. දැන් අපට ඕන ජාති දෙකයි. හරි. ඔන්න ඔය ටිකත් ඒ විදියටම රන්වන් පාට වෙනකන් අපි බැදගමුකෝ. දැන් හිතන්න එපා මොනවදනේ මේ හදන්න යන්නේ කියලා. නෑ නෑ, විශේෂ කෑම තමයි. ඔයාලට සතියක් දෙකක් තියා ගන්න පුළුවන් ළමයි. ඒ හින්දා තමයි මම මේ ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි, මගේ අල ටිකත් ඔන්න දුඹුරු පාට වෙනකන් බැදගත්තා. දැන් අල එකත් හරි, බටු එකත් හරි. ඊගවට මාට අප්පෝ, ඔන්න රතුළුණු ටිකක් මම මේව කරලා ඒකත් පොඩ්ඩක් බ්‍රවුන් කලර් එකට විතර දාලා අපි ඒකත් ගමු. තෙල් එක ටිකක් බැද ගන්න තමයි ඕනේ. ඊට පස්සේ කරපිංචි ටිකක්. කරපිංචි ටිකකුත් මට බැද ගන්න ඕනේ මේ කලර් එක එන්නේ. මේ කලර් එක යන්නේ නැතුව කොළ පාටට තියෙන්න ඕනේ. ඔන්න ඒකයි මට පෙන්න ගන්න උවමනා ඕනේ. අම්මෝ මන්නම් දැන් පැත්තකට යනවා. මොකද දන්නවද? මේ අමු මිරිස් ටික. මේක දැම්මත් නැතිනම් අර සීඩ්ස් තියෙන නිසා පොඩ්ඩක් පුපුරනවා පරිස්සමෙන්. ඔන්න ඒ ටිකත් කොළ පාට වෙනකන් ඒකත් බැදගත්තා. දැන් හරි, හැමදේම කරගත්ත ඔන්න ළමයි. දැන් ගැඹුරු තලේ වැඩ ඉවරයි. දැන් ඔන්න අපි චූටි හට්ටියක් තරන් ඒකේ තෙල් ටිකක් දාලා කරපිංචා ලුණු ටික දාලා අපි ඒක පොඩ්ඩක් තෙලේ තෙම්පරාදු කරගමු. ලුණු ටිකක් වැඩියෙන් දාගන්න ළමයි. ඒක සුවඳත් එක්ක රහත් එක්ක මට ඉතින් ඇත්තටම මාළුවට ලුණු ටිකක් වැඩියෙන් ඕනේ. හරි, දැන් ඔන්න තුන පහ කුඩ ටික මේ සැහැන්දක් විතර මම එකතු කරගත්තා. දැන් ඊට පස්සේ අපි මොනවද දාගන්න ඕනේ? කැලිමිරිස් ටිකක්. හරිද ළමයි? කැලිමිරිස් ටිකක් එකතු කරගත්තට පස්සේ අපි ඊට පස්සේ එකතු කරගන්නේ මිරිස් කුඩ හැන්දක්. දැන් මිරිස් කුඩ දැම්ම, කැලිමිරිස් දැම්ම, තුන පහ දැම්ම. දැන් අපට උවමනා වෙන්නේ කහ තමයි. කහ මේ සැහැඳි භාගයක් විතර ඒකත් අපි එකතු කරගත්තා. දැන් ලුණු. ලුණු අපේ ටේස්ට් එක අනුව අපිට පස්සේ මේව කරලා ඊට පස්සේ අපට උවමනා ආයෙ දාගන්නත් පුළුවන්. ලුණු ටිකත් එකතු කරගත්තා. දැන් හොඳට තෙල් එකේ මේ ටික අපි තෙම්පරාදු කරගමු. සාමාන්‍යයෙන් ඉතින් තෙම්පරාදුවක් කරගන්නකොට මේ ටික අපි ඉතින් හැම මාළුවකට වගේ දානවනේ. ඒ විදිහට අපි මේකත් ඒ විදිහට කරගමු. දැන් අර ටික බදලා තිබ්බේක වෙනයි. දැන් ඔන්න තක්කාලි ටික එකතු කරගත්තා. තක්කාලියේ ගෙඩියක් විතර දාගන්න චූටිවට කපලා ගොඩක් ඕනේ නැහැ. ඉතින් මං පොඩි ගෙඩියක් දාගත්තා. ඔන්න ළමයි, දැන් උම්බලකඩ කුඩු කරගත් උම්බලකඩ ටික මම තියාගෙන තිබුණේ. ඒ ටික මම එකතු කරගත්තා. හරිද? දැන් මේකට අනේ උම්බලකඩ නෑ. දැන් මං අපි මොනවද දාන්න කියලා හිතන්න එපා. ඉතින් ඔකට තියෙන එකක් කියන්නේ ඔයාලා ගව හාල් මැස තියෙනවනේ. හාල් මැස ටිකක් බදලා දාගන්න පුළුවන්. ඉතින් මං අද වෙනස් කියන්නේ තියෙනවනේ. ඒ හින්දා මම ඒක දැම්මා. ඔන්න හරි. දැන් අපි බටු ටිකයි බැදගත්තු අල ටිකයි අපි මේ තෙම්පරාදු කරියට එකතු කරගන්නවා. දැන් ඒ ටික එකතු කරගත්තට පස්සේ අපි මේ ටික සේරම හොඳට කලවම් කරගමු. කලවම් කරන එක නම් ඉතින් පොඩ්ඩක් හිමීට පරිස්සමෙන් කරගන්න ඕනේ. මොකද අල ටික පොඩි වෙන්න පුළුවන්. එතකොට මේ බටු ටික මනිකම් මෑෂ් වෙන්න පුළුවන්. දැන් හරි, ඒක
ඉවර වුණාට පස්සේ අපි බැදගත්තු අමු මිරිස්, රතු ලුණු, කරපිංච ටික මම අන්තිමට එක එකතු කරගත්තා. දැන් අපි මේ ටික හිමින් සීරුවේ හරි පරිස්සමෙන් කලවම් කරගමු. මොකද කැඩෙන්නේ නැතුව ලස්සනට තියෙන්න ඕනේනේ. හදිස්සි නැතුව අපි හිමින්ම කලවම් කරගමු. දැන් ලුණු බලනවා නම් ලුණු බලා ගන්න පුළුවන්. දැන් අපේ කරි එක හරිම ලස්සන කරි එකක් ලෑස්ති කරගත්තා. පේනවද කල එක කොළ පාටට? ඉතින් ළමයි, මේක ඔයාට සතියක් දෙකක් ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන් පොඩි බොක්ස් වල දාගෙන. විශේෂ දවසකට විශේෂ බතක් වෙන වෙලාවට මේ මාළු හරිම රසයි, හරිම සුවඳයි, හරිම කලර්ෆුල්. හරි ළමයි, ආයෙත් ලස්සනක වීඩියෝක ඔයාලව හම්බෙන්නම්. කට්ටියම පරිස්සමින් ඉන්න. ටේක් කෙයා. බයි බයි.